මාච් දුව වැවතාවුල්ලේ ගල් කඩවල ප්‍රදේශයේ ඇතින්නක් මියගොස් තිබෙනවා. ප්‍රදේශවාසීන් පැවසුවේ මෙම ඇතින්න දින කිහිපයකට පෙර මිය යන්නට ඇති බවයි. දුර්ගන්ධයක් පැමිණීම හේතුවෙන් ප්‍රදේශවාසීන් කළ සෝදිසියකදී නාචා දුව වැවතාවුල්ලේ තිබූ ඇතින්නගේ මලසිරුර හමුව තිබෙනවා. මෙම ඇතින්න වයස අවුරුදු 15ක් 20ත් අතර බවට සැකපල කරනවා. මියෑමට හේතුව මෙතෙක් අනාවරණ නොවූ අතර වයඹ කලාපයේ බාර වනජීවී පශු වෛද්‍ය චන්දන බණ්ඩාර මහතා විසින් අද දින මරණ පරීක්ෂණය සිදු කිරීමට නියමිතයි.